ගෙටේ ලියලා තියෙන්නේ. ඒක ගැටේ හිතා පොල්ලෙන් ඉවරයි. කොක්කෝනේ පොප්පෝ මෙල. I think කොහොමද දන්නේ මේ මුලින්ම කියන්නනේ මේ වීඩියෝ එක ටිකක් පරණ වීඩියෝ එකක් අපිට දාන්න බැරි වුණා. ඔයාලා දන්නද අපේ කම්පියුටර් කැඩලා ඒ ප්‍රශ්නෙත් එක්ක. ඉතින් අද අපි පොප්කෝන් හදනවා. පොප්කෝන් හදලා පොප්කෝන් කරලා ෆිල්ම් එකක් බලන්න තමයි හිතගෙන අපේ ෆ්‍රී ටයිම් එකේ. අද මැච් එකක් තියෙනවා. මම නම් දැන් මේ මැච් එකත් බලන ගමන් තමයි මේ වැඩේ කරන්නේ. ඉතින් මේ දැන් පොප්කෝන් හදන්න යන්නේ. මේවා නිකන් බෝම්බ වගේ පුපුරවන්න යන්නේ අපි. කාටද ගත්තේ? ඒකත් ලොකු නිසා ගොඩක් දාති. හරිද? තවත් උනේ. චුට්ටක් දාන්න. ලෙකිලි. අර බලන්න මේ පොඩ් මේ ඇට චුට්ටින් කොච්චර හදා ගන්නවද අපි. ඔයිට ඩාට දාන්නේ දැන්. දැන් තෙලවත් හරි දාන්න පුළුවන්. මේට කහපාටයි නේ මේ පාට පොඩ වෙනස් වෙනවා. කිනින් බයෙන් පුරයි කියලා. අර කහපාට ඉන්නේ පොඩ කහපාටම තමයි එන චුට්ටු චුට්ටු පාට පොඩ වෙනවා. මේ පොප්කෝන් ප්‍රහාර කරලා තියෙනවා. ඔය වෙන්නේ පා. හරි අපි මේක වහලා තියමු. නේහුවා. ඕනේ. නේ ඇතුලේ පුපුරනවා. එහෙනම් දන්නේ සත්‍ය. දැන් ඉතින් මේකේ සද්ද නතර වුණා. අපි අරලා බලමු. ඉස්සෙල්ලා යන්තම් අරලා බලමු. නැත්නම් ඒ පාර ටොපස් ගාවේ නෑ. හිට නෑ. දැක්කනේ අපි දැන් පොඩ්ඩයි. ඒක තියෙනවා. මේක දාගම් බලන්න. දැන් අපි සීනි පොප්කෝන් පැණි පොප්කෝන් හදලා normal එකක් හදා ගන්නවා. දැන් දෙක වෙන කරනවා නේ. මේ ඔක්කොම එක කරලා හදන්න. අපි සීනි දාගමු. මේ ඉන්නේ අපේ සුදුකි බබා. සුදු බබාල් නලනවා. එයාරි ආසාවෙන් ඉතින් මේ යාළුවා අපි අර ජාති දෙකටම පොප්කෝන් හදාගන්න නිසා ඉස්සෙල්ලා හදාගත්ත ටික පොඩ්ඩක් මදි වගේ තේරුණ නිසා අපි ආයෙ තව චුට්ටක් හදාගන්න හිතුවා. මොකද අර පැණි මම අර normal ලුණු ගමිනිස් දාලා පොප්කෝන් කන්නේ නැහැ. ඒ නිසා මේ පැණි දාන එක තමයි මම වැඩිපුර කන්නේ. ඒ නිසා අපි දෙය ජාතියටම හදාගන්න ඕන නිසා තව චුට්ටක් හදාගන්නවා මේ. පාරයන්සේ අර ඒක ටක් ගාලා හැදුනා ඒක. මේ තියෙන්නේ අපි හදාගත්ත මේ ඔක්කොම ටික. දැන් මම මේකට කැරමල් කරන්න හදා. මේ ඔක්කොම මම කැරමල් කරන්නේ. ටිකක් අපි වෙනම භාජනයකට දාගන්නවා. මේ භාජනයට දාගන්නවා. සීනි කැරමල් දෙන්නේ. අකමනේ දැන්. ඔව් සීනි ටික දාගන්නේ මුද භාජනයට. ඒ ටික රත් වෙන අතරේ ඊට පස්සේ තවත් ටිකක් දාන්න. හරි ඒක එහෙම වෙනස්සි මම පුතේ ඒක එහෙම හරියන්නේ නෑනේ. එහෙම ගත්තා. එහෙම ගත්තා. ඇතිද? ඕනද? අර පැණියද? ඔව් මේ පැණි වලට සීන් දාන්න. මේ ලුණුයි ගම්මිරිස් ගන්න. පැන් ටික කඩියන සුදුම දෙන්නම කන්නේ. හරි හොඳේ. එන්න. මේ තේ ටික. අර සීනි එක හිම කරමු.
ඉන්නවාගේ බබා. දොයි කරව. බබා දොයි කරව. හැබැයි නිදාගන්නේ නැද්ද? සීන් ටික මේ විදිහට උන්නාට පස්සේ මේ තියෙන්නේ ඇස්ට්‍රා හරි මෙඩෝලි හරි කියන්නේ මාගරින් ටිකක් ඒ සීනි පැණි එකට තාච්චිට වාදිනේට දාගන්න ඕනේ මේ විදිහට නේ එම් බටර් හරි මාගරින් හරි බටර් හරි මාගරින් හරි දාගන්න ඕනේ දාලා එකක් දිය වෙලා යනවා ගන්න දිය කරන්න ඕනේ මේ තියෙන පැණි තියෙන ටික මෙහෙම ගන්න. දැක්ක? මල්ලි පැණි වුණා. තමයි කර මේක කර වෙනවා. මේ බටර් චුට්ටක් ගන්නවා මේක මෙහෙම කවලම් කරගන්න නේද? අපි කවල හැම එකෙම ගෑනවා. ඔව්. හරි. එඩේගොඩ. හරි සිම්පල් වැඩක්. හරිම සිම්පල්. දැන් මේක දාගන්න ඕන මේ සිම්පල් කැපිටල්. වාජිනේ උස්සලා ගම දාගන්න ඕනේ. මෙහෙම හොඳ. පුංචි. ලොකු හන්ද ගත්තා ලේසි. ඉතින් දැන් ළමයි අපි පැණි පොප්කෝන් ටික හදලා ඉවරයි. මේ තියෙන්නේ මගේ ආසම කෑම රසම රස පැණි පොප්කෝන්. ඉතින් දැන් ඊළඟට තියෙන අපේ පූර්ණිමා කන්න ලුණු ගම්මිරිස් පොප්කෝන් එක හදාගන්න. එතකොට මේ තියෙන අනිත් ටික ටිකට ගම්මිරිස් ටික ලුණු ටිකක් දාලා කවලම් කරගන්න තියෙනවා. ඉතින් ඔයාලා ගම්මිරිස් කන්න නැත්තම් ලුණු චුට්ටක් විතර දාලා කවලම් කරගන්න පුළුවන්. මම අර දෙක තියෙන වීඩියෝ වල මේ පැණි එහෙම උණු කරලා එහෙම කෙලින්ම මේ පොප්කෝන් හදන්න. මට හරියන්නේ. එතකොට ඔක්කොම කර වෙනවා. කර වෙනවනේ. ඉතින් මෙහෙම ඇදලා පස්සේ කර වෙන්නේ මේ මෙහෙම ඇදලා පස්සේ ගාන්ට එනවා. රත්තරන් පස් තෙමිලි පන්නේ. මේ තියෙන පැණි පල්ලන. අර විදිහට කරාම පැණි ටික හොඳට ඕම කර වෙලා කලම කලපමට. මම එක පාරක දුමන්ද කටේ දියන්න බෑ. ටෙස්ටිං කරනවා. මේක තව වාජ්නයක් පිඟානක වගේ තියලා මේක හෙළුවනම් හරි. මේක රසයි. ඉතින් මේ තියෙන්නේ අද අපි හදාගත්ත පොප්කෝන් ටික. රසලානේ. අර අපි කලින් දවසේ ඔයාලා අපි දැකින්නේ අපි කලින් පොප්කෝන් කෑවිදී ඉතින් අපි එදා ගිහුවා මේ එදා වලට හදන විදිය පෙන්න බැරුණානේ. ඉතින් අපි ගෝනේ එදා මේ අනිවාර්යෙන් හදන විදිය පෙන්නන කියලා. ඔන්න ඉතින් අපි ඔයාලට හදන විදිය අරගෙන ආවා. මේ පුළුවන් ඔයාලට බලන්න මේක මේ කැරමල් කරන්නේ නැතුව අර මේ මුරුක්කු වල වගේ මුරුක්කු වල තියෙන සීනි එක හදාගත්තාම ඒක මේ කියන්නේ සීනි පැණි එක නූල් පදමට වගේ අරගත්තාම එහෙමද? නෑ ඒක මේක මේ ටික මේ ඒකට දාගත්තාම එතකොට මීටර ගල් වෙනවනේ ඊට වඩා. ඒක මේ ගල් වෙනවා වගේ නෑනේ. නෑ පෙර පිටි මේ වගේ ගතියනේ එතකොට පිටි පිටි ගතිය වගේනේ. අන්න හරි අර මුරුක්කු වල තියෙන්නේ මුරුක්කු වල පිටි පිටි ගතියනවා. ඒක අර නියම මේ පොප්කෝන් වල ගතියනේ මේක තමයි මේ විදිහට මේක තමයි කැරමල් පොප්කෝන් එක. නියම කැරමල් පොප්කෝන් එක මේක. සුගර් කෝටඩ් වගේ. පාට දාන්න පුළුවන් එතකොට. ඔයතර මේ පාට පොප්කෝන් හදාගන්න පුළුවන් ඒ විදිහට නේ. ඔව්. එනේ සීනියකට කලර් එකක් දැම්මම පාට ඉතින් චොකලට් ටිකක් උණු කරලා චොකලට් දාන්න පුළුවන්. එතකොට චොකලට් පොප්කෝන්. ඒ විදිහට try කරලා බලන්නේ. ඒ විදිහට try කරලා බලන්න. අපි try කරලා නැහැ. අපි try කරොත් අපි ගත්තා. අපි අර විදිහට අර සීනි අර විදිහට කරලා කාලා තියෙන එක පාරක්. මම එක පාරක් හැදුවා. අර මේ මුරුක්කු වල වගේ සීන් දවට ඒ විදිහට හැදුවා. ඔව් ඒ විදිහට කරලා මේ අපි චොකලට් වලින් try කරලා නැහැ. ඉතින් මේ හදපු විදිහට පොප්කෝන් ටික හදාගෙන ඔයාලා try කරලා බලන්න චොකලට් වලින් try කරලා අපිට try කරලා අපිට කමෙන්ට් එකක් දාන්න කියලා. මේ අපි try කරොත් අපි ඒක වල වීඩියෝ එකක් ගණන් එන්නන්නේ. හරි ලේසි මේක අමාරු දෙයක් නෙමෙයි. ඔව්නේ. ඉතින් ඔන්න ඔහම තමයි අපේ පොප්කෝන් කතාව. ඉතින් අපි දැන් පොප්කෝන් කන්න යන්නේ. මේක ඔයාගේ ආසම එකනේ. කන්. මම ඉතින් මේක ආස නැහැ.
මෙහි පොප්කෝන් ග්‍රෑම් 100ක් කීයද? ඔය පැත්තේ පොප්කෝන් කඩවල කීයද නැහැ. අපේ පැත්තේ ගණන් අපේ පැත්තේ මෙහි ගාල් 150ද වෙන්නේ. ග්‍රෑම් 100ක්? 100ක් නේ මං කියන්නේ මේ හදපු අර පොප්කෝන් පැකට් තියෙනනේ. පැකට් එක 150ක් වගේ වෙනවා. ඇට 100ක් වෙනවා මේ 80යිද අපි ගත්තේ මේ පාර. ඔව් මේ පොප්කෝන් හර මේ බඩේරිඟු ඇට 100ක් 80යි. 100ක් වෙන්නේ කොහොම හරි. 100ක් 80යි. 100ක් 80යි. ඔව් 100ක් 80යි. 100ක් 80යි මේ 100කින් නෙමෙයි මේ 100 මේ අල්ලකින් පොඩ්ඩක් තමයි මේ අල්ලකින් එකක් වගේ තමයි මේ හදාගත්තේ. තව ගොඩක් ඉතුරුලා තියෙනවා සමහර ග්‍රෑම් 30ක් විතරනේ. 30ක් 40ක් වගේනේ. ඔව්. මේ තියෙන්නේ මේ 100ක පැකට් එක මේ ග්‍රෑම් 100ක් නේ. ඉතින් දැන් අද හදාගත්තට පස්සේ මෙන්න මෙච්චරක් ඉතුරුනේ. මෙච්චරක් ඉතුරුනේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ග්‍රෑම් 40ක් වගේ තමයි ගිහින් තියන්නේ. ඉතින් තව පාරක් හදාගන්න පුළුවන් මේ ටිකෙන්. මේ වගේ ඉතින් ඔයාලා අර කඩෙන් ගන්නකොට මේ විදිහට හදාගන්න පිළිසුදුයිනේ. පිළිසුදුයි කිසි අවුලක් නැහැ. ඉතින් මේ try කරලා බලන්න මේ විදිහට. අපිට ඕන විදිහට හදාගන්න පුළුවන්. ඔව් ඕන විදිහට කැමති දෙයක් දාලා හදාගන්න පුළුවන්. try කරලා බලන්න වෙනස් දෙයක් නේ. ඉතින් අපි කන්නේ නැහැ. මම මේ වගේ මිරිස් දාපු එක වැඩි ආස නැහැ. අපි සුදුයි කියන්නේ නම් කනවා. මට ඕනේ මේක. නිවා එක. ඒස මම මේක කනවා. මම කනවා මේක. මම කනවා. ඩින් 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 ඩින්. මම කනවා. ඒකට අමුතුවෙන් ලුණු දාන්න ඕනෙත් නෑ මේ අර බටර් දාන හින්දා. මම දැන් මේ මාගරි. කනවා. මේ අපිට දෙන්න. කන්න එපා. හොඳයි දෙක. හොඳයි. හායි අතක් කෑවා. අයියෝ අත ඉවරයි අත කෑවා. මේක මම කනවා. මීට අරකට එහා පැත්තේ කඩ අනිත් එකට යනවා. යා දෙකම කනවා දැන්. කැමරා තියෙනවා. හරි. අපි කා.